ඔයා ඔන්ලයින් මනි earn කරන්න කැමති කෙනෙක් වුණත් ඔයාට කම්පියුටර් එකක් එහෙම නැත්නම් ලැප්ටොප් එකක් නැත්නම් ඔයාට ඒක ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කම්පියුටර් එකක් ලැප්ටොප් එකක් නැති කට්ටියන්ට තමන්ගේ අතේ තියෙන ෆෝන් එක යූස් කරලා කොහොමද ක්‍රියේට් කරන්නේ YouTube channel එකක්, කොහොමද YouTube shorts videos හදන්නේ ෆෝන් එක වගේම AI යූස් කරලා. ඉතින් ඔයාට වැඩි කතා ඕනේ නැහැ. මේ වීඩියෝ එක බලන්න, මේ වීඩියෝ එක බලලා subscribe කරලා අනිවාර්යෙන් bell icon එක click කරලා තියාගන්න. මේ වගේ වීඩියෝස් ඔයා ගාවටම ගෙන්න ගන්න. ඉතින් guys මම YouTube එකේ පොඩි රිසර්ච් එකක් කරගෙන ඉන්නකොට මට මෙන්න මේ YouTube channel එක හම්බුණා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ YouTube channel එකේ subscribersලා 4,75,000ක් වගේ ප්‍රමාණයක් තමයි ඉන්නේ. ඉතින් ඔයාලට shorts වලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මිලියන 9.2ක views ගිහින් තියෙනවා. Oh my god! මෙන්න මේ වගේ සත්තුන්ගේ වීඩියෝස් වලට. ඉතින් මම මේ YouTube channel එකේ link එක copy කරගත්තා. copy කරගෙන ගිහින් දැම්ම social blade එකට. social blade එකට ගිහින් දාලා බැලුවට පස්සේ පිස්සු හැදෙන revenue එකක් මෙයා ගන්නවා. මාසෙකට මෙයා අඩුම ගන්නවා $9,700ක්. ඒ අඩුම ප්‍රමාණය ඔයාට බලා ගන්න පුළුවන් social blade එකේ සාමාන්‍යයෙන් තියෙන්නේ උපරිම සහ අවම ප්‍රමාණය නිසා ඔයාට මේ දෙකේ average එක ගන්න පුළුවන් medium earning එකට. ඉතින් වෙලාවනේ අස්ති කරන්න ඕනේ නැහැ. අපි යමු අපේ වීඩියෝ එක create කරන්න. ඉතින් ඔයාට පුළුවන් මේ වගේ YouTube channel එකක් create කරලා සරලවම සල්ලි earn කරන්න. ඉතින් ඔයා ඉස්සෙල්ලාම යන්න ඕන ඔයාට හුරු පුරුදු ඒ වගේම ඔයාට ගොඩක් friendly ChatGPT එකට. ඉතින් ඔයා මේක කලින් use කරලා තියෙන කෙනෙක් නම් ඔයා දන්නවා මේකට අපිට free log වෙන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් මේ විදිහට free log වෙලා මම මේ type කරගන්න විදිහට type කරගන්න. මම මෙතන ChatGPT එකට command එකක් දෙනවා මට interesting animals ටිකගේ details ඕන කියලා. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මේ විදිහට දුන්නාට පස්සේ ඔයාට මේ වගේ answer එකක් තමයි එන්නේ. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතනින් කැමති animal කෙනෙක් select කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට select කරගන්නවා කැමති animal කෙනෙක්. මම මෙතනින් red panda select කරගන්නවා. ඉතින් select කරගත්තට පස්සේ මේ select කරගත්තු සතා ගැන වචන 40ක් 50ක් ලියන්න කියලා මම ChatGPT එකට command එකක් දෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ලස්සනට වචන 40ක් 50කට ගැලපෙන මේ සතා ගැන පොඩි description එකක් අපිට මේ ChatGPT එකෙන් create කරලා දෙනවා. right ඉතින් දැන් අපිට අවශ්‍ය script එක ලියාගෙන ඉවරයි මේ සතා ගැන. ඊළඟට තියෙන වීඩියෝ එක හදාගන්න. ඉතින් අපිට මේකට අවශ්‍ය වෙනවා copyright free videos. ඉතින් copyright free videos ගන්න පුළුවන් ඔයාට පුළුවන් Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා ඔයාට පුළුවන් pixels කියලා search කරගන්න. pixels කියලා search කරගත්තට පස්සේ මෙන්න මේ වගේ කොළ පාට icon එකක් තියෙන application එකක්. ඒ ඉතින් ඔයාට පුළුවන් මේ application එක install කරගන්න. install කරගෙන ඔයාට පුළුවන් මේ application එක open කරගන්න. ඉතින් open කරගෙන ඔයාට පුළුවන් ඔයා select කරගත්තු animal ගේ නම මෙතනින් search කරගන්න. ඉතින් මම search කරගන්නවා red panda කියලා. panda කියලා search කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් panda ගැන videos ඒ වගේම images දහස් ගාණක් ඔයාට මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට සරලවම කරන්න තියෙන්නේ මෙන්න මේ copyright free videos download කරගන්න එක විතරයි. ඉතින් මම download කරගන්නවා videos 3ක් විතර මේ red panda කියන සතාට අදාළව. ඉතින් මේ විදිහට download කරගෙන ඉවරනාට පස්සේ ඊළඟ step එක තමයි අපේ වීඩියෝ එක edit කරගන්න ඕන. Okay. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ වෙබ් බ්‍රවුසර් එකට ගිහිල්ලා ඔයා සර්ච් කරගන්න ඕන canva.com කියලා. ඉතින් canva.com කියලා සර්ච් කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් canva.com එකේ මෙන්න මේ ඉන්ටර්ෆේස් එක. ඉතින් ඔයාට මේක free use කරන්නත් පුළුවන්. ඒ වගේම pro version එකක් use කරන්නත් පුළුවන්. ඉතින් මේ YouTube shorts create කරන්න ඔයාට free version එක හොඳටම ඇති. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ YouTube shorts කියලා මෙතන සර්ච් කරගන්න ඕන. සර්ච් කරගත්තට පස්සේ ඔයාට මේ වගේ templates වගේම blank space එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට මේ blank space එකක් create කරගන්න පුළුවන්. ක්‍රියේට් කරගත්තට පස්සේ ඔයාට මේ වගේ blank space එකක් ක්‍රියේට් වෙනවා බලා ගන්න පුළුවන්. දැන් ඔයාට සරලවම කරන්න තියෙන්නේ ඔයාලා download කරගත්තු ඒ කියන්නේ අර copyright free videos ටික මේකට upload කරගන්න එක විතරයි. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ මේ විදියට මේ files ටික මේකට upload කරගන්න එක විතරයි. ඉතින් ඔයාගේ phone එකේ තියෙන files තමයි මේකට upload කරගන්න ඕන. ඒක නිසා ඔයාට පුළුවන් phone එකේ gallery එකට ගිහිල්ලා මෙන්න මේ විදියට download කරගත්තු file එක upload කරගන්න. ඉතින් Canva එකට මේ විදියට videos ටික upload කරගත්තට පස්සේ ඔයාට පුළුවන් එකින් එක මෙන්න මේ විදියට මේකට select කරගන්න. ඔක්කොටම කලින් අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕන ඔයා අප්ලෝඩ් කරන වීඩියෝ එකේ වොලියුම් එක මෙන්න මේ විදියට මියුට් කරගන්න ඕන. ඉතින් මියුට් කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ blank space එකට set වෙන්න ඔයාගේ වීඩියෝ එක මෙන්න මේ විදියට crop කරගන්න. ඉතින් හරියට මේ විදියට adjust කරගත්තට පස්සේ ඔයාට පුළුවන් videos clip 3ම අපි download කරගත්තු video clips 3ම මේ විදියට මේකට add කරගන්න. ඉතින් මම මෙන්න මේ විදියට video clips 3ම add කරගන්නවා. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් plus icon එක ඇතුළේ තියෙන මෙන්න මේ plus icon එක click කරලා තමයි video clips 3ම ඔයා මේකට add කරගන්න ඕන. ඉතින් මේ විදියට
වීඩියෝ ක්ලිප්ස් 3ම ඇඩ් කරලා ඔයාට පුළුවන් මේ වීඩියෝ ක්ලිප්ස් 3ේම වොලියුම් අඩු කරගන්න. ඉතින් සම්පූර්ණයෙන් මේ වීඩියෝ ක්ලිප්ස් 3 ඇඩ් කරලා හරියට හදාගත්තට පස්සේ ඔයාට පුළුවන් මේක සාමාන්‍යයෙන් විනාඩියකට අඩු කාලයකට මේ වීඩියෝ ක්ලිප්ස් 3 බැලන්ස් එකේ ක්‍රියේට් කරගන්න. මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් මේක ෂෝට් කරගන්න ඔයාගේ වීඩියෝ ක්ලිප්ස් 3 මේ විදිහට ෂෝට් කරගෙන ඔයාට පුළුවන් මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේ වීඩියෝ ඩවුන්ලෝඩ් කරන්න ඔයාට උඩින් අයිකන් එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ. ඉතින් මේ අයිකන් එක ටච් කරලා ඔයාට පුළුවන් ඩවුන්ලෝඩ් කරගන්න MP4 එකක් විදියට. Nice. right ඉතින් මේ විදිහට Canva එකෙන් වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගෙන ඉවරුනාට පස්සේ අපි බේසික් වීඩියෝ ක්‍රියේට් කරගෙන ඉවරයි. අපිට ඊළඟට යන්න වෙනවා Veed IO කියන වෙබ්සයිට් එකට. ඉතින් මේ වෙබ්සයිට් එකෙන් පුළුවන් ඔයාලට කැමති විදියට වීඩියෝ එකක් එඩිට් කරගන්න. මේකෙත් ඔයාලට pro version එකක් වගේම free version එකක් තියෙනවා. ඉතින් මම මෙතන start for free කියන එකෙන් යනවා. ඉතින් ඔයාලට කලින්ම sign up වුණොත් ලේසි. මොකද වීඩියෝ එක එක්ස්පෝර්ට් කරද්දී අනිවාර්යෙන්ම ඔයා මේකට sign up වෙලා තියෙන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට sign up වුණාට පස්සේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතනට පුළුවන් ඔයා Canva එකෙන් download කරගත්තු වීඩියෝ එක මෙන්න මේ විදිහට files වලට ගිහලා add කරගන්න. ඉතින් add කරගත්තට පස්සේ ඔයාලට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයා මේකට audio එකක් add කරගන්න ඕනේ. ඉතින් ඔයාලට මතක ඇති අපි ChatGPT එකෙන් create කරගත්ත script එකක්. ඒ කියන්නේ මේ සතා ගැන අපි කලින් create කරගත්ත ChatGPT එක use කරලා පොඩි description එකක් අන්න ඒ description එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට මේ description එක copy කරගන්න ඕන. ඉතින් copy කරගෙන ඔයාට පුළුවන් ආයෙත් Veed IO එකට යන්න. ගිහිල්ලා ඔයාට පුළුවන් මේ text කියන තැනට මෙන්න මේ description එක paste කරගන්න. ඉතින් දැන් ඒත් එක්කම ඔයාට පුළුවන් voice එකක් select කරගන්න. මෙතනින් කැමති voice එකක් මම මෙන්න මේ voice එක select කරගන්නවා. ඒ වගේම language එකකුත් ඔයාට select කරගන්න පුළුවන්. ඉතින් මෙතන preview කියන එකෙන් ඔයාට preview කරගන්න පුළුවන් මෙන්න මේ voice එක. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මම කලින් ගොඩක් try කරපු නිසා මට ආයෙත් මේක preview කරන්න දෙන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මේක add to project දීලා කෙලින්ම ඔයාගේ project එකට මේ voice clip එක add කරගන්න. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මේ voice clip එක ඔයාගේ project එකට add කරගන්න. add කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි ඔයාගේ audio එක බලා ගන්න පුළුවන් වෙන්නේ. The red panda, native to the eastern Himalayas and southwestern China, is a small arboreal mammal known for its striking reddish-brown fur, bushy tail, and masked face. With a cute and playful demeanor, it primarily feeds on bamboo, making it an adorable and ඉතින් ඊළඟ ස්ටෙප් එක විදිහට අපි කරන්න ඕන මෙන්න මේ ඔඩියෝ ක්ලිප් එකේ length එකට අපේ වීඩියෝ ක්ලිප් එකේ length එක අඩු කරගන්න ඕන. ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට select කරලා මේකේ length එක අඩු කරගන්න. ඊළඟට අපිට මේ ඔඩියෝ එකට ගැලපෙන්න අනිවාර්යයෙන්ම subtitle එකක් අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලට සරලවම කරන්න තියෙන මේ ඔඩියෝ එක මේ විදිහට select කරලා යටම තියෙන subtitles වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙතනින් select කරගන්න ඔයාගේ ඔඩියෝ එක. ඉතින් මේ විදිහට ඔඩියෝ එක select කරලා ඔයාලට පුළුවන් create subtitle කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට තප්පර කිහිපයක් ඇතුළත ඔයාගේ subtitles ටික generate වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට උඩින්ම බලා ගන්න පුළුවන් color palette එකක icon එකක්. ඉතින් ඔයාලට පුළුවන් මේක touch කරලා ඔයාගේ subtitle එක customize කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මම කැමති theme එකක් මෙතෙන්ට select කරගන්නවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ theme එකම select කරගන්න. මේක select කරලා මම මෙන්න මේ විදිහට back වෙනවා. ඉතින් back වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ලස්සනට අර theme එකට අදාළව මගේ වීඩියෝ එකට මේ subtitles ටික add වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ subtitle එකට කැමති විදිහට font size එක change කරගෙන මේ විදියට ෆයිනල් අවුට්පුට් එක ගන්න. ඉතින් මම මෙන්න මේ විදියට තමයි ෆයිනල් අවුට්පුට් එක සිලෙක්ට් කරගත්තේ. The red panda, native to the eastern Himalayas and southwestern China, is a small arboreal mammal known for its striking reddish-brown fur, bushy tail, and masked face. right මේ විදිහට ක්‍රියේට් කරගත්තු වීඩියෝ එක අපි දැන් ඩවුන්ලෝඩ් කරගන්න ඕන. ඔයාලට පුළුවන් උඩින් ඩවුන්ලෝඩ් කරගන්න මෙන්න මේ done කියන බටන් එක ටච් කරලා. ඉතින් ඔයාලට පුළුවන් මේ done කියන එක ටච් කරාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකකට යන්න. ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ වීඩියෝ එක මෙන්න මේ විදිහට ප්‍රිපෙයාර් වෙනවා. ඉතින් ප්‍රිපෙයාර් වුණාට පස්සේ ෆෝන් එක දීපන් ළමයෙකුට. ඔයාට මේකට sign up වෙලා තිබුණා නම් ඔයාට පුළුවන් මේක direct download කරගන්න. sign up වෙලා තිබුණේ නැත්නම් ඔයාට පුළුවන් මෙතනින් sign up වෙන්න. sign up වෙලා ඔයාට පුළුවන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට යන්න. ගිහිල්ලා ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට උඩට වීඩියෝ එක ඇදලා මෙන්න මේ වගේ download කියන බටන් එක touch කරගන්න. ඉතින් download කියන බටන් එක touch කරලා MP4 කියන එක select කරලා ඔයාට පුළුවන් මේ වීඩියෝ එක download කරගන්න. right දැන් වීඩියෝ එක create කරලා download කරලා ඔක්කොම කරලා ඉවරයි. දැන් තියෙන අපේ final step එක. ඉතින් ඒක තමයි YouTube එකට වීඩියෝ එක upload කරන එක. ඉතින් ඔයාට පුළුවන් YouTube channel එකට යන්න. YouTube channel එකට ගිහිල්ලා මෙන්න මේ plus icon එක touch කරලා shorts වලට යන්න පුළුවන්. shorts වලට ගියාට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ වීඩියෝ එක මෙතෙන්ට select කරගන්න. ඉතින් select කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ විදියට done කියන එක දීලා මේ වීඩියෝ එක upload කරන්න. ඉතින් ඊළඟට ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ වීඩියෝ එකට title එකක් අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාට කරන්න තියෙන ChatGPT එකට යන්න. ChatGPT එකේ ගිහින් අර අපි කලින් ChatGPT එකත් එක්ක chat කරගත්තු chat එක open කරගෙන ඔයාට පුළුවන් මෙතනින් create කරගන්න YouTube title එකක්.
මෙන්න මේ විදියට. ඉතින් මේ විදිහට ටයිටල් එකක් ක්‍රියේට් කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මේ ටයිටල් එක කොපි කරගෙන ගිහිල්ලා අර YouTube short ටයිටල් එකට මේක paste කරගන්න. paste කරගෙන ඔයාට පුළුවන් hashtags use කරන්න. ඉතින් ඔයාට පුළුවන් #animals #shorts කියලා use කරන්න. ඉතින් මම මෙතන shorts කියලා විතරක් use කරලා මේ වීඩියෝ එක අප්ලෝඩ් කරගන්නවා. ඉතින් මේ වීඩියෝෙන් කතා කරේ කොහොමද ඔයාගේ ෆෝන් එකෙන් විතරක් ඔයාට short videos create කරලා short videos වගේ YouTube channel එකට අප්ලෝඩ් කරලා සල්ලි හොයන්න කියලා. ඉතින් ගොඩක් කට්ටිය කියනවා මට ෆෝන් එකක් තියෙන්නේ මට වීඩියෝස් කරන්න බෑ මට ඒක තමයි බැරි ඒකයි සල්ලි හොයන්න බැරි කියලා. හැබැයි ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ වීඩියෝස් ඔයාගේ YouTube channel එකක් create කරලා ෆෝන් එකෙන්ම අප්ලෝඩ් කරලා ෆෝන් එකෙන්ම ක්‍රියේට් කරලා earning එකකට යන්න. ඉතින් මේ වගේ වීඩියෝස් ඔයාලට පුළුවන් තවත් බලන්න මගේ YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඔයාගේ ගාවටම ගෙන්න ගන්න පුළුවන් මේ වගේ වීඩියෝස්. ඉතින් අදට ගිහින් එන්නම් අනිවාර්යෙන් comment එකක් දාගෙන යන්න try කරලා සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.